අපි දැන් මෙතන හිටියේ ත්‍රී වීල් එකෙන් ඇවිල්ලා ඔතන දාලා ගියා. මාර ලස්සන සිදුවීමක් දැක්කේ. ලස්සන වැඩක් වුණේ. මාත් මොනේ කවුරු මෙතන දාලා නෑ නෑ. නෑ. පවුල මේ වගේ එක්කෙනෙක් මට දුන්නා අර නුනුගලට දාන්න කියලා. මම පස්සේ දාන්න පස්සේ තමයි අර හරි දුක්ඛයි. මේ බලන්නකෝ මෙතන ආවට පස්සේ ඒක තමයි. ඒක තමයි අපි දැන් මෙතන හිටියේ ත්‍රී වීල් එකෙන් ඇවිල්ලා ඔතන දාලා ගියා. අපි දෙන සිද්ධිය බලන් හිටියේ. මට කවුරුද මෙතන දාලා ගියා? ත්‍රී වීල් එකකින්. මේ ඉඳලා පල්ලේ මේ ඉඳලා උඩට ගියේ. නෑ නෑ මෙහෙන් මෙහෙට ගියේ. මේ පැත්තට ගියේ. ආ දැන් ගියා එතන. ඔතනින් ගියේ. ආ ඌ මොකද? ඒකෙන් තමයි දැම්මේ ඔතන ඔය පූසාව. කොහොම ආ. ලස්සනට ඉන්නවා. ඒක තමයි. කියලා නවත්ත. හරි හරි හරි. ඒ වගේ මිනිස්සු අතරේ ඒ වගේ මිනිස්සුත් ඉන්නවා. අපි දැන් අපි දෙන්න මෙතන ඉද්දි තමා අපි දෙන්න කකා ඉන්නකොට බත් එක කකා ඉද්දි ත්‍රී වීල් එකෙන් අතනින් ත්‍රී වීල් එකෙන් ඇවිල්ලා දාලා ගියේ. මෑ පූසව පව්. ඒ කියන්නේ මේ හරියක ගම් ගෙයක් දොරක්වත් මුකුත් නෑ නිකන් තේ වතු ටිකක් තියෙන්නේ. ගමක් තියෙන්න සෑහෙන ඈත. ඉතින් පූසා මෙතන දාලා ගියාම ඌ අතරමංනේ. ඒ මනුස්සයා අල්ලලා දාගත්තා. අර එනවා ගෙදර. ලස්සන වැඩක්. අපර දාලා යනත් ගන්න තිබුණේ මම දැක්කා ඒ සීන් එක. ෂේ. ඒක ඉක්මනට මටත් සීන් එක දැන් පෙනුන් නැහැ දානවා. ඔක්කොම සීන් එක මට දැක්කා. ඒ කියන්නේ ත්‍රිවිල් එක ඇවිල්ලා නවත්තනවා. එහෙම. ඒක මට හොඳටම දැක්කේ වුණාට ගන්න ටයිම් එකක් මදි. ඌ තල්ලු කරා ඔය. ත්‍රිවිල් එකෙන් එළියට. පව්.